සුබ දවසක්. අපි බලමු කොහොමද RingCentral අපේ මොබයිල් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් මම පාවිච්චි කරන්නේ Android ෆෝන් එකක්. ඒකට මට පුළුවන් Play Store වලට යන්න. ඔයාලා පාවිච්චි කරන්නේ Apple ෆෝන් එකක් නම් ඒකට App Store එකට යන්න වෙනවා. ඉතින් මෙතනදී මම සර්ච් කරනවා RingCentral Phone app කියලා. එතකොට මට මෙන්න මේ app එක එනවා. ඇත්තටම මම මගේ ෆෝන් එකේ දැනට ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඒකයි මට මෙතන open කියලා කොළ පාට බටන් එකක් පේන්නේ දකුණු අත පැත්තේ. නමුත් ඔයාලා පළවෙනි පාට ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරලා නැති වෙලාවෙදී මෙතන ඉන්ස්ටෝල් කියලා තමයි බටන් එක එන්නේ. ඉතින් එතකොට ඉන්ස්ටෝල් බටන් එක ප්‍රෙස් කරාම අපේ ෆෝන් එකට ඒක ඉන්ස්ටෝල් වෙනවා. එතනදී සමහර වෙලාවට ෆෝන් එකේ ඉඩ මදි වුණොත් අපිට කියනවා අපේ මේ තියෙන ඉඩ ප්‍රමාණය මදි, මේ තියෙන ඇප්ස් වලින් මොනවා හරි අයින් කරන්න කියලා. ඉතින් ඔයාලට අනවශ්‍ය ඇප්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා අයින් කරලා මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරාට පස්සේ අපිට පුළුවන් ඕපන් කියන එකට යන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ ෆෝන් එකේ ඩෙස්ක්ටොප් ඕගොල්ලන්ගේ මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ ඒක අයිකන් එකක් විදියට තියෙනවා. එතනින් ක්ලික් කරලා යන්නයි තියෙන්නේ. දැන් මෙතනදී ඕගොල්ලන්ට පේනවා මේ ඇප් එකට ගියාම Zoom වගේම තමයි මේක join meeting කියලා තියෙනවා. ඒ join meeting එක ක්ලික් කරලා අපිට ඕනම වෙලාවක meeting එකට සම්බන්ධ වෙන්න පුළුවන්. වෙනත් කෙනෙකු කරන meeting එකකට. ඉතින් එතනදී අපිට වෙනත් කෙනෙකු කරන මීටින් එකකට සම්බන්ධ වෙන්න ඇප් එක නැති වුණත් පුළුවන්. Zoom වලත් අපිට පුළුවන් නේ වෙබ් බ්‍රවුසර් එක හරහා සම්බන්ධ වෙන්න. ඒ වගේම මේ RingCentral වලිනුත් අපිට පුළුවන් ඇප් එක නැතුව වෙනත් කෙනෙක් හොස්ට් කරන. ඒ කියන්නේ අපිට ලින්ක් එක ඇවිල්ලා තිනවා. ලින්ක් එක උඩ ක්ලික් කරලා අපිට පුළුවන් වෙබ් බ්‍රවුසර් එක හරහා ඒ මීටින් එකට සම්බන්ධ වෙන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලම මීටින් එකක් කරනවා නම් ඒකම අපිට මීටින් එකට අපේ ඩෙන්ටිටි එක ඒ කියන්නේ අපේ නම මේ දේවල් එකම විදියට සේව් කරගෙන අපිට යන්න ඕන නම් හැමදාම අපිට පහසුයි. අපි දන්නවා අපි account එකක් ගත්තම අපිට පුළුවන් account එකට නම එහෙම ඇතුළත් කරලා තියන්න. Zoom වලත් මේ features තියෙනවා. අන්න ඒ වගේ කරන්න ඕන නම් අපිට sign in කියන එකට යන්න පුළුවන් already account එකක් තියෙනවා නම්. එහෙම නැත්නම් අපිට account එකක් නැත්නම් අපි account එකක් create කරගන්න ඕන. ඉතින් මේ create free account කියන තැනට අපිට ගිහිල්ලා එතනදී are you 16 years of age or older කියලා අහනවා. එතනදී under 16 ද 16 or older ද කියලා අපිට age category දෙකක් දෙනවා. වයස් කාණ්ඩ දෙකක් දෙනවා. ඉතින් අපිට අදාළ category එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියනවා continue with Google කියලා. එහෙම නැත්නම් අපිට ඒ කියන්නේ අපි දැන්ටමත් සම්බන්ධ වෙලා ඉන්න Google එකත් එක්ක යන්න පුළුවන්. නැත්නම් අපිට email address එකක් දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට Microsoft email එකක් වුණත් අපිට එහෙම නැත්නම් අපේ work email එක වුණත් අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. මෙතනදී මේ කියන්නේ අපේ Microsoft අපි අරගෙන තියෙන email addresses ගැන. ඉතින් එහෙම email එකෙන් වුණත් අපිට යන්න පුළුවන්. work email එකෙන් යනවා නම් අපේ company එක already create කරපු එහෙම account එකක් තියෙන්න ඕන. මම දැන් මෙතනදී continue with Google කියන එකට යනවා. එතකොට ඒක තමයි පහසුම ක්‍රමය. අපි Zoom වලදීත් යන්නේ මේ විදිහටනේ. ඉතින් මෙතනදී මගේ accounts මේ phone එකෙන් log වෙන accounts පෙන්නනවා. මට අවශ්‍ය account එක තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ Gmail account එක තෝරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන පෙන්නනවා use another account කියලා. මේ accounts මම already log වෙන account එකකින් නෙවෙයි වෙනත් account එකකින් නම් log වෙන්නේ. use another account ගිහිල්ලා මට ඒ account details දාන්න පුළුවන්. මම දැන් මෙතන මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන account එකට යනවා. එතකොට එතනදී එකෙන් කියනවා මේකේ තියෙන ඔක්කොම දේවල් මේ දේවල් RingCentral එකටත් සාමාන්‍යයෙන් අපි මේ විදියට apps වලට Gmail account එක access කරන්න දෙනවා වගේ දෙයක් තමයි වෙන්නේ. එතකොට අපේ තියෙන addresses ඒ කියන්නේ අපේ contacts
ඒ වගේ අපි Google account එකත් එක්ක Gmail account එකත් එක්ක තියෙන දේවල් මේකට access කරන්න අපි අවස්ථාවක් දෙනවා. ඒක okay කියලා අපිට මේ පහළ තියෙනවා privacy policy terms of service කියන ඒවා. ඉතින් මේකත් එක්ක okay කියලා අපිට යන්න පුළුවන්. ඉතින් මේ දේත් එක්ක තමයි අපිට තවත් වැඩ කටයුතු මේකේ කරන් යන්න පහසු වෙන්නේ. මම ඉතින් allow කියන option එක select කරනවා. එතනදී මෙන්න මේ විදියට පොඩි process එකක් යනවා. දැන් අපිට අපේ company name එක optional කියලා තියෙන්නේ. අපිට අවශ්‍ය නම් දෙන්න පුළුවන්. ඒකම country එක මොකක්ද කියලා තෝරන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙතන ශ්‍රී ලංකා නැහැ. ඒක හින්දා අපිට other කියන එක තමයි දෙන්න වෙන්නේ. ඊළඟට මේකේ create my account කියන එකට අමතරව පහළ තියෙනවා tick කරන්න boxes දෙකක්. මෙතනදි කියනවා by creating an account I accept the terms of services and acknowledge the privacy notice and acceptable use policy. ඉතින් ඒක මට click කරන්න වෙනවා. ඊළඟට තියෙනවා I'd like to receive information about RingCentral services, products and offers through email, telephones, SMS or post. I understand I may unsubscribe at any time. ඒ කියන්නේ අපිට මේක subscribe කරන්න පුළුවන් මේගොල්ලන්ගේ services අපේ email එකට එන්න. ඉතින් එහෙම අවශ්‍ය නැත්නම් අපිට ඒ subscription එකෙන් ඕන වෙලාවක අයින් වෙන්නත් පුළුවන්. මම උත්සාහයක් අපි මෙන්න මේ විදිහට create my account එකට යනවා. මම එක ටික් එකයි දැම්මේ. මම හිතනවා මේ වෙලාවේ මට අවශ්‍ය නැහැ ඒගොල්ලන්ගේ emails, promotions විස්තර තියෙන දේවල් එන්න කියලා. ඉතින් අපිට ඒක select නොකර අපිට යන්න පුළුවන්. පළවෙනි එක අපිට select කරන්න වෙනවා. මොකද ඒගොල්ලන්ගේ terms and policies වලට අපි එකඟයි කියලා පෙන්වන්න ඕන නිසා. හරි. අපි මෙන්න මේ විදියට log වුණා. එතකොට මෙතන unlimited video meetings කියලා එනවා. ඒකම ඕගොල්ලන්ට පේනවා මේ අපිට Zoom වල නැති feature එක අපිට පොඩි නෙවෙයි ලොකු අවශ්‍යතාවයක්ව පැවතුණු දේ. Don't stop at 40 minutes. Work with your team on any device with unlimited meetings. unlimited meetings අපිට any number of meetings එක දවසකට තියන්න පුළුවන්. ඒ වගේම time duration එකේ limit එකක් නැහැ. දැන් මෙතන මම next කියන එකට යනවා. මේ පොඩි tool tips වගේ. කියන්නේ ඒගොල්ලන්ගේ features ටිකක් පෙන්වන්නේ. Unlimited team messaging. Keep your projects organized by creating team chats for sharing files, assigning tasks and more. අර මම introduction එකේ කිව්වා වගේ මේක video conferencing වලට විතරක් හදපු app එකක් නෙවෙයි. මේක ගොඩක් voice over internet protocol කියන එක. ඒ කියන්නේ audio පැත්තටයි messaging පැත්තටයි සම්බන්ධ කරලා තමයි ගොඩක් මේකේ features තියෙන්නේ. ඒ අතරම මේගොල්ලන්ගේ video conferencing feature එකක් තියෙනවා. Collaborate with your contacts. Start a video call or chat with any of your contacts කියලා මෙන්න මේ ඊළඟ option එකේ නවා. මම ආයෙමත් next කියන එකට යනවා. ඉතින් මෙතනදී අහනවා allow RingCentral to access your contacts කියලා. ඔයගලන්ට මතක ඇති මේ වගේ අපිට අනිත් apps වලදීත් එනවා. මම මෙතනදී deny කියලා යනවා. deny කියලා. ඒ කියන්නේ මම ඒකට allow කරන්නේ නැහැ. ඊළඟට who do you want to contact with කියන ඒ search කරලා මට ඒක කරන්න පුළුවන්. දැන් මෙතනදී මෙහෙම දෙයක්. අපේ ඉන්නවනම් group of team එකක්. අපේ company details company එකක team එකක් ඉන්නවනම් අන්නේ team එකේ කට්ටියව මට මෙතනට add කරලා තියන්න පුළුවන්. ඒ ගැන වීඩියෝ එකක් ඉස්සරහදී මම තව පැහැදිලිව කරන්න. පැහැදිලි කරලා මෙතනදී මට ඕන ඔයගලන්ට basic knowledge එකක් දෙන්න. මේක අපි දැන් install කරගත්තා. account එකක් create කරගත්තා. එතකොට ඒකම මෙතනදී කියනවා අපිට ටීම් එකක් හැදෙන්නම් අඩුම ගානේ දෙන්නෙක් එකතු වෙන ඉතින් share invite link කියලා කියනවා. මං done කියලා යනවා. මං ඒ ටීම් එක build up කරන එක පස්සේ කරනවා කියලා හිතුවා. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ features ගොඩක් Zoom එකත් එක්ක සම්බන්ධයි. අපි කියන්නේ Zoom එක හා සමානයි. මේ app එක. ඉතින් පාවිච්චි කරන්න එච්චර අපහසුයක් නෑ. ඔයගලන්ට මෙතන start කියලා තියෙනවා, schedule කරලා තියෙනවා, join කියලා තියෙනවා. දැන් මට උඩ පෙන්වන වම් කෙළවරේ පෙන්වන එක මට මේ වෙලාවේ meeting එකක් start කරන්න ඕන නම් start කියන එක click කරන්න පුළුවන්. මට ඉස්සරහට තියෙන meeting එකක් schedule කරන්න ඕන නම් schedule කියන්න පුළුවන්. ඒකම join කියන එකට යන්න පුළුවන්. මම මොන හරි මගේ meeting එකක් තියෙනවා ඒකට join වෙන්න ඕන. දැන් මෙතනදී
ඔගොල්ලන් ස්ටාර්ට් කියන එකෙන් කරන්න උදාහරණයක් විදියට අපි ටීම් එකට අපි දැනුවත් කරලා තිනවා නැත්නම් මගේ ක්ලාස් එකට මම දැනුවත් කරලා තිනවා අද 5ට ක්ලාස් එකක් තියෙනවා කියලා. එතකොට මම ගිහිල්ලා 4:50ට විතර ගිහිල්ලා මම මේකේ ස්ටාර්ට් කරනවා මීටින් එක. ඒ වෙලාවෙම ලින්ක් එක අරගෙන ගෲප් එකට දානවා කට්ටියට සම්බන්ධ වෙන්න කියලා. අන්න ඒ වගේ දෙයකට පුළුවන්. නමුත් අපි ඊට දවසකට නැත්නම් පැය ගානකට කලින් නම් අපිට ෂෙඩියුල් කරලා තියන්න පුළුවන්. ඒකම මෙතන ඔයගලන්ට පේනවා පල්ලෙහා තියෙනවා connect your calendar කියලා. ඒ එක්කම මේ කැලෙන්ඩර් ෆීචර් එක සමහර Zoom වලදීත් පාවිච්චි කරලා ඇති. අපිට පුළුවන් අර ඕගනයිස් කරලා අපේ වැඩ ටික තියාගන්න. දැන් උදාහරණයක් විදියට Google කැලෙන්ඩර් එක මේකට සම්බන්ධ කරගෙන Google කැලෙන්ඩර් එකේ අපිට පුළුවන් එදා දවසේ මෙන්න මේ දේවල් තියෙන්නේ කියලා පෙළගස්සලා තියාගන්න. ඉතින් මෙතන මීටින් එක ෂෙඩියුල් කරාම ඒ ෂෙඩියුල් කරපු ටයිම් එක මට ඔටෝමැටිකලි මගේ කැලෙන්ඩර් එකට අප්ඩේට් වෙන්න දෙන්න පුළුවන්. දැන් මෙතනදී මම ෂෙඩියුල් කියන එකට යන්නම්. ෂෙඩියුල් කියන එකට ගියාම ඔයගලන්ට පේනවා මීටින් ටයිටල් එකක් මට දෙන්න පුළුවන්. ඒකම date and time කියන එක මෙතන මට වෙනස් කරන්න පුළුවන් ওই විදියට අරගෙන මෙතන දැන් මීටින් ටයිටල් එක මම ටයිප් කරේ නෑ මට ගිහිල්ලා මෙහෙම ටයිප් කරන්න පුළුවන්. ඊළඟට date and time එක මට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම ස්ටාර්ට් ටයිම් එක ඩේට් එක සිලෙක්ට් කරා ස්ටාර්ට් ටයිම් එක මට මෙතනින් ස්ටාර්ට් කරන ටයිම් එක එතකොට මේක පහසුවක් වෙන්න දාලා තියෙනවා අර 13 14 15 දැන් පේන ඕගොල්ලන්ට 18 කියලා පෙන්නලා තියෙනවා කියන්නේ AM PM කියන එක hours වලින් අපි ඔර්ලෝසුව පාවිච්චි කරන විදියට දීලා තියෙනවා. ඉතින් ඒ විදියට මට date එක time එක select කරන්න පුළුවන් end time එක මට select කරන්න පුළුවන් end time එක මෙතනදී අර කිව්වා වගේ පැය 24ක් වෙනකන් වුණත් එක දිගට ඔයගොල්ලන්ට meeting එක පවත්වාගෙන යන්න පුළුවන්. එතකොට මේ එකම අර අපිට මතක ඇති Zoom වල අපි use personal meeting කියලා මට මේක ඕනනම් වෙනස් කරන්න පුළුවන්. mute audio for participants ඒ කියන්නේ participants ලගේ audio මියුට් කරලා ඉන්න කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ කවුරු හරි ඒගොල්ලන් on වෙද්දිම අපේ මීටින් එකට සම්බන්ධ වෙද්දිම ඒගොල්ලන්ගේ audio off වෙලා තමයි අපිට එන්නේ. mute වෙලා තමයි එන්නේ. turn off camera for participant මේකත් කවුරු හරි අත්වැරදීමකින් හෝ එයාලා on කරගෙන නම් අපිට අවශ්‍ය නැත්නම් මීටින් එකට වීඩියෝ on කරලා තියාගන්න කැමරා එක off කරලා එන විදියට දෙන්න පුළුවන්. ඒ වගේම password require ඒකේ password එක create වෙලා තියෙනවා. අපිට ඕනම් password require නොකර ඉන්න පුළුවන්. general meeting එකක් වගේ අපි පොදුවේ කට්ටියට දෙන එච්චර ඒක secure වෙන්න ඕනේ නැත්නම්. ඒ වගේම participants can only join after me කියන option එක ඕනනම් select කරලා තියෙන්න පුළුවන්. default එක select වෙලා තියෙන්නේ. දැන් මෙහෙම select කරොත් ඒක participants ලට මට කලින් උනත් meeting එකට join වෙලා ඉන්න පුළුවන්. එතකොට අර ඒගොල්ලන්ට message එක එනවා තාම host meeting එක පටන් අරන් නැහැ කියලා. enable waiting room මේක මතක ඇති Zoom වලත් තිබුණා. waiting room එකක් අපිට enable කරන්න පුළුවන්. එහෙම නැත්නම් හරියට අපි ගෙදරකට ගියාම නැත්නම් ඔෆිස් එකට ගියාම ඒ අදාළ room එකට යන්න කලින් අපි lobby එකේ අපි waiting area එකේ ඉන්නවා වගේ reception area එකේ ඉන්නවා වගේ මෙතන අපිට මේක on කරලා තියන්න පුළුවන්. ඒකම only signed in users can join, only signed in colleagues can join, only host can share screen අන්න ඒ වගේ options උත් මට මෙතනින් select කරන්න පුළුවන්. ඉතින් only host can share screen කියන එක මේ තියෙන පල්ලෙහා තියෙන features ටික off කරලා තියෙන්නේ. මේ off කරලා තියෙන features උනත් on කරලා තියෙන features උනත් අපිට meeting එක ඇතුළේදීත් වෙනස්කම් කරන්න පුළුවන්. මේ ටික කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ next button එකට යන්න උඩ දකුණු ඉහළ කෙළවරේ තියෙන. එතකොට මේකෙන් කියනවා all set share and invitation කියලා. ඉතින් මෙතෙන්දී invitation එක ready වෙලා තියෙනවා. මට මෙන්න මේ විදිහට share invitation කියන්න පුළුවන්. මේ මෙතනින්ම අපිට WhatsApp වලට ගියා WhatsApp එකේ මට අදාළ group එකට share කරන්න පුළුවන් WhatsApp වල ඉන්න කෙනෙක්ට නම්. එහෙම නැත්නම් අපිට කවුරු හරි කෙනෙක්ට Bluetooth හරහා වුණත් යවන්න පුළුවන්. ඒකම Gmail මට emails වල හරහා වුණත් මේක යවන්න පුළුවන්කම තියෙනවා. ඔන්න ඔය විදියට අපිට පුළුවන් අපේ ස්මාර්ට්ෆෝන් එකෙන් මීටින් එකක් ෂෙඩියුල් කරලා ඒ මීටින් එකට අදාළ ඉන්විටේෂන් එක යවන්න. මම මෙතන ෂෙඩියුල් කියන තැනට ගියොත් මට මෙන්න මේ විදියට ආයෙමත් අලුතෙන් ෂෙඩියුල් කරන්න පුළුවන් මීටින් එකක්. ඒකම මට පුළුවන් බලා ගන්න
මගේ මීටින්ග්ස් මෙන්න මේ වින්ඩෝ එකේ ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති 18:30 ඉඳලා මම දැන් 3ක් මීටින්ග්ස් මෙතන ක්‍රියේට් කරලා තියෙනවා. ඉතින් අනවශ්‍ය එකක් තියෙනවා නම් මට පුළුවන් ওই විදියට අයින් කරගන්නත්. මේකේ මීටින්ග්ස් බලන්න පුළුවන්. ෂෙයා මීටින් ඉන්විටේෂන් නැවතත් අපිට ඉන්විටේෂන් එක ෂෙයා කරගන්න බැරි වුණා නම් යන්න පුළුවන්. ඒ වගේම view meeting in details කියන එකට ගිහිල්ලා මට ඒක බලන්න පුළුවන් මේ විදියට. ඒකම එතනදී අපිට අවශ්‍ය නැත්නම් අවශ්‍ය නම් මේකේ ෂෙයා මීටින් ඉන්විටේෂන් නැවතත් කරන්න පුළුවන්. ඒකම මේක අවශ්‍ය නැත්නම් මට මේක ඩිලීට් කරන්න පුළුවන්. දැන් මට වැරදීමකින් මේ තුනම ඇඩ් උනේ. මම මේකෙන් දෙකක් ඩිලීට් කරගන්නවා. කිසිම ගැටලුවක් නැහැ. එක මීටින් එකක් තියෙනවා. දැන් එතකොට මට සම්බන්ධ වෙන්න ඕන වුණාම මේ මීටින් එක උඩ ක්ලික් කරලා join කියන එකට යන්න පුළුවන්. හැබැයි ඔයගලන්ට පේනවා මම මීටින් එක දාලා තියෙන්නේ කීයටද 18 ඉඳන් 18:30 වෙනකන් 6:30ට තමයි මම මීටින් එක ස්ටාර්ට් කරන්නේ. ඒත්කන් මට මීටින් එකට සම්බන්ධ වෙන්න බැහැ කියන එක කියනවා. ඉතින් meeting options කියන තැනට ගිහිල්ලා අපිට මේ options ඉස්සලා දුන්නේවා වෙනස් කරගන්න පුළුවන්. හොඳයි. මම හිතනවා ඔයගලන්ට මේක ගැටලුවක් නැතුව කරගෙන යන්න පුළුවන් කියලා. මොන හරි ගැටලු තියෙනවා නම් comment section එකට යොමු කරන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද meeting එකක් කරගෙන යන්නේ කියලා. participants-ලා සම්බන්ධ වෙලා meeting එකක් කරගෙන යනකොට කොහොමද අපේ ඒ ඉන්ටර්ෆේස් එක එන්නේ කොහොමද? ඒ ෆීචර්ස් කොහොමද හැන්ඩල් කරගන්නේ කියන එක. ඔබට සුබ දවසක්.